නමස්කාර වේවා බුදු රුවනට සමදා බුදු හිමි සරණ යමි නමස්කාර වේවා දම් රුවනට සමදා සදහම් සරණ යමි නමස්කාර වේවා සංඝ රුවනට සමදා මහ සංඝ සරණ යමි නමස්කාර වේවා තුනුරුවනට සමදා තිසරණ සරණ යමි ඒ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අපගේ හදපිරේ නමස්කාරය වේවා සාදු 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 සත්පුරුෂ කාරුණික සදහැවත් පිමතුනේ දහසක් බුදුන් බුදුවන මේ හිමිදිරි උදෑසන ඔයත්තන්ගේ හදවතට භාග්‍යවතුන් වහන්සේ විසින් වදාරන්නට යෙදුන ඒ උතුම් වූ තථාගත ධර්මය සමීප කරන්නටයි අපි මේ සූදානම. ඔබ මේ මොහොත වෙන විට නොඑක් කටයුතු වල නිරත වෙලා ඉන්නට පුළුවන්. නමුත් මේ දේශනාවත් එක්කම අද දවස ආරම්භ කරන්නට අවස්ථාව සැලසුනොත් ඔබගේ ජීවිතයට ලොකු පණිවිඩයක් ඔබේ ජීවිතය යම් හෝ පියවරකින් ධාර්මික කරගන්නට මෙය පිටුවහලක් වේවියයි අපි විශ්වාස කරනවා. පින්වතුනි මේ තුන් ලෝකයට බුදු කෙනෙක් පහළ වීම දුර්ලභයි. ඒ වගේමයි ශ්‍රී සද්ධර්මයේ ශ්‍රවණය කරන්නත් ලැබීම දුර්ලභයි. මනුෂ්‍ය ආත්මය දුර්ලභයි. දුර්ලභ වූ කාරණා රාශියක් උරුම කරගත්ත අපි මේ ලැබිච්ච මනුස්ස ජීවිතය භාවිතා කරන්න දක්ෂ වෙන්න ඕනේ. මේ ලැබුණ මනුස්ස ජීවිතය ආරක්ෂා කර ගනිමින් මෙතනින් ඉහළට යන වැඩපිළිවෙලකට. අපි දන්නවා මනුස්ස ලෝකයේ මිනිසුන් වශයෙන් ඉපදිලා බොහෝම සීමිත පිරිසක් තමයි මිනිසුන් වශයෙන් මිය යන්නේ. ඒකට හේතුව ඔවුන්ගේ ජීවිතවලට ධර්මයේ පණිවිඩය සන්නිවේදනය වෙලා නැතිකම. ඒ නිසා අපි දක්ෂ වෙන්න ඕනේ ධර්මයේ තමන්ගේ ජීවිතයට සමීප කර ගනිමින් මේ ලෝකයට කරදරයක් බාධාවක් හිංසාවක් නොකරන උතුම් ගුණධර්ම දියුණු කරන උතුම් මිනිසෙක් වශයෙන් ජීවත් වෙලා ඉඳලා මිය යන්න. එහෙම වුණොත් අපිට පුළුවන්කම ලැබෙනවා අපේ මෙලොව ජීවිතය සාර්ථක කරගන්නවා වගේම පරලොව ජීවිතය සාර්ථක කරගන්න. අපි එදිනෙදා ජීවිතය ගත කරද්දී තමන්ගේ ජීවිතයට ප්‍රායෝගිකව තමන් මොන වගේ ජීවිතයක් මොන වගේ චරිතයක්ද ගත කරන්නේ කියන කාරණාව බාහිර ලෝකයට වැඩියෙන් හොඳටම දන්නේ තමන්. අපිට මේ ලෝකයේ ජීවත් වෙන්න පුළුවන් නොඑක ආකාරයෙන්. සමාජයට පේන යම් චරිතයක් ගොඩනගාගෙන ජීවත් වෙන්න පුළුවන්. නමුත් බොහෝ දෙනෙක් තුළ එක පුජ්‍යලයා තුළ චරිත ගොඩාක් තියෙනවා. ගෙදරට එක චරිතයක් වෙන්න පුළුවන්. ආයතනයට තවත් චරිතයක් වෙන්න පුළුවන්. යාළුවන්ට තවත් චරිතයක් වෙන්න පුළුවන්. බාහිර ලෝකයට තවත් චරිතයක් වෙන්න පුළුවන්. ඔය සියලුම චරිත හරහා තමන් කවුද කියලා අවබෝධ කරගන්න පුළුවන් පළවෙනි කෙනා තමයි තමන්ගේ සිත. ඒ නිසා තමන්ගේ සිතට එකඟව ජීවිතය ගත කරන්න පුළුවන් නම් අපිට මේ ලැබුණ උතුම් මනුස්ස ජීවිතයට සාධාරණයක් ඉෂ්ට කරපු කෙනෙක් බවට පත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ හිමිදිරි උදෑසන අපි කල්පනා කරා තමන්ගේ මෙලොව ජීවිතය සාර්ථක කරගනිමින්
පරලොව ජීවිතයට සාර්ථක කරගන්න වැඩපිළිවෙලක් ගැන සාකච්ඡා කරන්න. පින්වතුනි, අපි අපේ රටේ වයසක අම්මලා තාත්තලා ඒ වගේමයි බොහෝ තරුණ පිරිස් අපි නොයෙකුත් පූජාවන් පවත්වමින් ප්‍රාර්ථනාවක් කරනවා. අහිංසක ප්‍රාර්ථනාවක් තියෙනවා. මොකද්ද ප්‍රාර්ථනාව? මරණින් මත්තේ සුගතියේ යන්න හේතු වෙන්න කියලා. පින්වතුනි, අපේ ජීවිතය තුළ ඒ සුගතියට යන වැඩපිළිවෙල තිබුණොත් තමයි සුගතියට යන්න පුළුවන්කම තියෙන්නේ. නැත්තම් කොච්චර ප්‍රාර්ථනා කරත් අපිට ඒ ඉලක්කයට යන්න පුළුවන්කමක් නැහැ. ප්‍රාර්ථනාවකින් ඒ දේ සම්පූර්ණ කරගන්න බෑ. ප්‍රාර්ථනාවකින් ඒ දේ සම්පූර්ණ කරගන්න පුළුවන් නම් අපි උදේ ඉඳන් හැන්දෑව වෙනකම් ප්‍රාර්ථනා කරනවා. එහෙම බෑ. බුදුරජාණන් වහන්සේ ලස්සන උපමාවක් පෙන්නනවා. කෙනෙක් ජීවත් වෙලා ඉන්නවා දස අකුසල් කරමින්. එයාගේ ජීවිතේ පුරාවටම තියෙන දස අකුසල් කරන එක. ඒ දස අකුසල් කරමින් ඉඳලා මිය ගියාට පස්සේ එයාගේ දේහය වටේටම තමන්ගේ ඥාතිවරු එකතු වෙවි ප්‍රාර්ථනා කරනවා, මගේ මේ ඥාතිවරයා සුගතියේ යත්වා, සුගතියේ යත්වා කියලා. බුදුරජාණන් වහන්සේ අහනවා, එහෙම ප්‍රාර්ථනා කරාට එයා සුගතියේ යනවද කියලා? කවදාවත් සුගතියේ යන්නේ නැහැ. හරියට ගල් කැබැල්ලක් ජලාශයකට දාලා ප්‍රාර්ථනා කරනවා වගේ. ගල් කැබැල්ලක් ජලාශයකට දාලා ප්‍රාර්ථනා කරනවා, මේ ගල් කැබැල්ල නම් කවදාවත් යට යන්න එපා, උඩ පාවේවා කියලා. එහෙම දෙයක් සිද්ධ වෙනවද? නෑ. තමන්ගේ ජීවිතය තුළ තියෙන්නේ දස අකුසල් නම් තමන්ට ඒ කාන්තයෙන් දුගතියකට වැටෙන්න ලොකු අවධානයක් තියෙනවා. එහෙමනම් තමන් දක්ෂ වෙන්න ඕනේ දස කුසල් කරමින් ජීවත් වෙන්න. යම් කෙනෙක් ඉන්නවයි කියනවා බුදුහාමුදුරුවෝ, දස කුසල් වඩමින් දස කුසල් වල නිරත වෙමින් ඉන්නවා. එයා මිය ගියාන පස්සේ තවත් පිරිසක් ඒ මිය ගීපු කෙනා අරමුණු කරගෙන ප්‍රාර්ථනා කරනවා, මේ පුජ්‍යලයානම් දුගතියටම යත්වා, දුගතියටම යත්වා කියලා. බුදුහාමුදුරුවෝ අහනවා, ඒ ප්‍රාර්ථනාව හේතුව කරගෙන එයා දුගතිය යනවද? ඒ කාරණාව හේතු කරගෙන එයා දුගතිය යන්නේ නැහැ කියනවා. මොකද හේතුව? ඒකන හේතුව තමයි එයා ජීවත් වෙනා ඉන්න කාල සීමාව තුළ එයාගේ ජීවිතයට එකතු කරගත්තේ මොනවද? දස කුසල්. දස කුසල් වල ප්‍රතිඵලය මරණින් මත්තේ සුගතියේ ගෙනියාම. හරියට බුදුහාමුදුර අපිට උදාහරණයකින් පෙන්නනවා. ගිතෙල් කලයක් වතුර යටට අරන් ගිහිල්ලා බිඳිනවා. බිඳලා ප්‍රාර්ථනාවක් කරනවා. මොකද්ද? එක ගිතෙල් බිඳුවක් උඩනම් පාවෙන්න එපා කියලා. ප්‍රාර්ථනාවකින් ඒ දේ කරන්න බෑ වගේ දස කුසල් කරමින් යම් කෙනෙක් ජීවත් වුණොත් එයාගේ ජීවිතය ඒකාන්තයෙන්ම සුගතිගාමී වෙන්න පුළුවන්කම අවස්ථාව දිනනවා. ඒ නිසා මේ හිමිදිරි උදෑසන ඔයත්තන් දවස පටන් ගන්න මේ මොහොතේ අදිෂ්ඨානයක් කරගන්න, මගේ ජීවිතය දස කුසල් වල පිහිටලා මේ කටයුතු කරනවා. ඒ වගේමයි මම මෙතෙක් වැරදි දේවල් කරලා තියෙනවා නම් ඒ වැරදි වලින් නිවැරදි වෙනවා, මම මේ බණපදයට අනුව තමන්ගේ හිත හදාගන්නවා කියන සිතුවිල්ලෙන් තමන්ගේ ජීවිතය වෙනස් කරගන්න. තමන් බණපදයක් ඇහුවොත් ඒ අහන බණපදේ තමන්ගේ ජීවිතයට ප්‍රායෝගික කරගන්න තමන් දක්ෂ වෙන්න. තමන්ගේ ජීවිතයේ සැබෑ සතුට සැනසීම තමන්ගේ සිත විසින් හදාගන්න දෙයක්. අපි මේ බාහිර ලෝකයේ සතුට සැනසීම බලාපොරොත්තු වෙන්නේ කොහින්ද? අපි නිතරම මේ සිතින් බලාපොරොත්තු නොවන දෙයක් අපි බාහිර ලෝකයෙන් බලාපොරොත්තු වෙනවා. බාහිර ලෝකෙන් තමන්ගේ සතුට තියන්නට එපා. බාහිර ලෝකයේ තමන්ගේ සතුට දූදරුව මත තියන්නට එපා. තමන්ගේ සතුට තමන්ගේ ස්වාමි පුරුෂයා තුළ තියන්නට එපා. තමන්ගේ සතුට තමන්ගේ බිරිඳ තුළ තියන්නට එපා. තමන්ගේ සතුට තියාගන්න තමන්ගේ හදවතේ. එහෙම නොවුනොත් අපි මේ බාහිර ලෝකයේ මත නම් සතුට පැවැත්වුවේ ඒ කාන්තයෙන්ම දුකක් උරුම වෙනවා. බුදුරජාණන් වහන්සේගේ ලස්සන බුදු වදනක් ඔයත්තම් මේ හිමිදිරි උදෑසන මේ බුදු වදන තමන්ගේ සිහියට නගා ගන්න. ඒ තමයි සන්තුට්ටි පරමන් ධනං. මිනිසුන්ට තියෙන පරම ධනය තමයි සතුට. ධනය කියන්නේ මිල මුදල් නෙවෙයි පින්වතුනි. ධනය කියන්නේ ඉඩම් කඩම් නෙවෙයි. ධනය කියන්නේ යාන වාහන නෙවෙයි පින්වතුනි.
මොකද මිල මුදල් වලට ධනය කියලා බුදුහාමුදුරුව උපමා කරා නම් උන්වහන්සේ දේශනා කරන්නේ සන්තුට්ටි පරමන් රුපියලන් කියලා. එහෙම දේශනා කරේ නැහැ. සන්තුට්ටි පරමන් ධනං. ඒ ධනවත් කෙනා අපිට මේ විදිහට හොයා ගන්න පුළුවන්. අසරණ කෙනෙක් දැක්කට පස්සේ හිත උණු වෙනවා නම් ඔහු ධනවත් කෙනෙක්. ඒ වගේමයි බණපදයක් අහලා සැනසෙන්න පුළුවන් නම් ඔහු ධනවත් කෙනෙක්. බණින වෙලාවේ ඉවසන්න පුළුවන් නම් ඔහු ධනවත් කෙනෙක්. ඒ වගේමයි ගහන වෙලාවේ ඉවසන්න පුළුවන් නම් ඔහු ධනවත් කෙනෙක්. නොකරපු වරදට තමන්ට දෝෂාරෝපණය කරන වෙලාවේ ඒවා දරා ගන්න පුළුවන් නම් ඔබ ධනවත් කෙනෙක්. ඒ ධනවත් භාවයයි අපි ඇති කර ගන්න ඕනේ. ඒ ධනවත් කෙනාට තමයි බුදුහාමුදුරුව පරම ධනේ හැටියට සිහි කරේ. අන්න ඒ ධනවත්කම තියෙන කෙනා සදාකාලිකව මේ ලෝකෙ සතුටින් ඉන්නවා. එයාට ලොකු බලාපොරොත්තු නැහැ. ලොකු ප්‍රාර්ථනා නැහැ. අහිංසක සිතින් මේ ලෝකෙ දිහා දකිනවා. තව කෙනෙක් දියුණු වෙනා දිහා බලලා ගොඩාක් සතුට වෙනවා. එයා තමයි ධනවත් කෙනා ධර්මයේ උගන්වන. ඒ නිසා තමන්ගේ ජීවිතේ සතුට සැනසීම කිසිම දෙයකට උකස් කරන්නට එපා. තමන්ගේ ගෙවල් දොරවල් වෙනුවෙන් බොහෝ දෙනෙක් තමන්ගේ සතුට උකස් කරලා. ඉතින් ඒ ගෙවල් දොරවල් වල කොච්චර හොඳට ඉන්න හැදුවත් සිතේ මානසික සතුට නැහැ. ඒ නිසා අපි මේ සතුට වෙනුවෙන් තමයි මේ ලෝකේ සියලු දේවල් කරන්නේ. නමුත් ඒ සතුට අපි හොයාගෙන යන රටාව වැරදි. පුංචි කාලේ අපිට දෙමව්පියෝ කිව්වා පුතේ හොඳට ඉගෙන ගන්න කියලා. ඒ මොකටද? සතුටින් ඉන්න. ඉගෙන ගත්තා. ඊට පස්සේ දෙමව්පියෝ කිව්වා පුතේ ඉගෙන ගත්තට වැඩක් නැහැ. ඉගෙනගත්තු දේට අනුව හොඳ රැකියාවක් කරන්න ඕනේ සතුටින් ඉන්න කියලා. අපි රැකියාවක් වෙනුවෙන් වෙහෙස වුණා. ඊට පස්සේ රැකියාවක් හොයාගෙන කල්පනා කරනවා. ඊට පස්සේ කියනවා තමන්ටම කියලා ගෙයක් දොරක් හදාගත්තට පස්සේ තමයි සතුටෙන් සැනසෙල්ල ඉන්න පුළුවන්. දැන් මේ ලෝකේ ගෙවල් දොරවල් හදාගෙන ඉන්න හැමෝම සතුටෙන් ඉන්නේ. ඒ ප්‍රශ්නය ඔබෙන්ම විමසන්න. ඊට පස්සේ ගෙවල් දොරවලුත් බොහෝ ණය තුරස් වෙලා ගෙවල් දොරවල් හදාගෙන බලනවා සතුට තියෙනවද කියලා. නෑ. ඊට පස්සේ කියනවා හදාගත්ත ගෙවල් දොරවල් පාළු වෙනවා. අපේ ඇස් පියා ගන්න කලින් පිළිවෙලක් වෙන්නේ නැද්ද කියලා දෙමව්පියෝ නිතරම විමසනවා. ඊට පස්සේ හිතනවා ආවා විවාහ වුණාට පස්සේ අපි හොයන සතුට ලැබෙයි කියලා. නමුත් අපි හොයන සතුට එතනත් නෑ. ඊට පස්සේ දරුවෝ වෙනුවෙන් ගොඩාක් දුක් විඳිනවා. දරුවන්ට අධ්‍යාපනය දෙන්න ගොඩාක් දුක් විඳිනවා. ඊට පස්සේ ඒ දරුවෝ ලොකු මහත් වුණාට පස්සේ හිතනවා නිවීමක් සැනසීමක් ලැබේවි කියලා. නමුත් ඊට පස්සේ දරු මුණුබුරන්ගේ ප්‍රශ්න විසඳන්න වෙනවා. එතකොට පින්වතුනි අපේ ජීවිතයේ හරි අඩක් ගෙවිලා ගිහිල්ලා. අපි හොයපු සතුට, අපි ගීපු ඒ සතුට කියන මායාව මායාවක්ම බව ඒ වෙනකොට වැටහිලා. ඒ නිසා අපේ ජීවිතය අපි ලැබෙන දේ තුළින් සතුටු වෙන්න පුළුවන් කෙනෙක් බවට පත් වෙන්න ඕනේ. තමන්ට ලැබිලා තියෙන සම්පත් තුළින් සතුටු නොවන තාක්කල් ඒ පුජ්‍යනාගේ ජීවිතය අපතෘප්ති කරයි. අපි නොයෙක් බලාපොරොත්තු තියාගෙන ඉලක්කවලට ගමන් කිරීම නරකයි කියන දේ නෙවෙයි. නමුත් ඒ ඉලක්කයක් තුළ තමන්ගේ සතුට තියන්නට එපා. මොකද හේතුව ඒ ඉලක්කයේ තමන්ගේ සතුට නැති කරන දෙයක් වෙන්න පුළුවන්. ඒ නිසා තමන්ගේ සතුට සැනසීම හොයාගෙන යද්දී තමන්ගේ ජීවිතයට ධර්මය සමීප කරගන්න. ධර්මයෙන් පෝෂිත වෙච්ච කෙනෙක් නම් එයාලට ලැබෙන දේවල් තුළ සතුට වෙනවා. බාහිර දේවල් තමන්ගේ ජීවිතයට එකතු කරගෙන ණයකාරයෝ වෙන්න කල්පනා කරන්නේ. ඒකට හොඳම උදාහරණේ කල්පනා කරන්න අපිට බුදුහාමුදුරුවෝ කියා දීලා තියෙනවා. තමන් ළඟ මුදලක් වැටුපක් තමන්ට ලැබෙනවා නම් ඒ වැටුප ප්‍රධාන වශයෙන් කොටස් කීපයකට බෙදා ගන්න පුළුවන් කියලා. ඒ එක කොටසක් තමයි අත්‍යවශ්‍ය දේවල් වලට තමන්ගේ මුදල් ටික වැය කරන්න ඕනේ. දැන් අපි හිතමු මාසෙකට එකපාරයි වැටුපක් ලැබෙන්නේ. ඒ වැටුපෙන් අත්‍යවශ්‍ය දේවල් තියෙනවා. ආහාර පාන ටික වෙන්න පුළුවන්. ඒ දේවල් වලට යොදා ගන්න පුළුවන්. ඒ වගේමයි ඊට පස්සේ අවශ්‍ය දේවල් තියෙනවා. ඒ අවශ්‍ය දේවල් ටිකත් කරගන්න ඕනේ. අනවශ්‍ය දේවල් බැහැර කරලා දාන්න ඕනේ. අද බොහෝ ජීවිත ණයකාර ජීවිත බවට පත් වෙන්න ප්‍රධානම හේතුව තමයි අවශ්‍ය දේවල් අත්‍යවශ්‍ය දේවල්
අමතක කරලා අනවශ්‍ය දේවල් වලට තමන්ගේ වැටුප වැය කිරීම. ඒකෙන් තමන්ගේ ජීවිතයට තියෙන සතුටත් අහිමි වෙලා ගිහිල්ලා තමන් මේ සමාජයට නායකාරෙක් බවට පත් වෙනවා. ඒ නිසා තමන්ට ලැබෙන වැටුපට අනුව තමන්ගේ ජීවිතයේ ගොඩනගා ගත්තොත් ඒ ජීවිතය තුළ අපි හොයන සතුට සැනසීම නිරන්තරයෙන්ම ලැබෙනවා. ඔයත්තන්ට පුංචි කතාවක් මේ හිමිදිරි උදෑසන සිහි කරන්නම්. එක්තරා රජ කෙනෙක් රාජ්‍ය විචාරණ කාලේ මේ රජතුමාට හිතුණා මමත් සතුටින් ඉන්න ඕනේ. මේ රජතුමා තමන්ගේ පුරෝහිතට කතා කරලා කියනවා, පුරෝහිත ඔයා තමයි මට අවවාද අනුශාසනා කරන්නේ. අද ඉඳන් මට කියලා දෙන්න ඕනේ මේ ලෝකෙන් සතුටින්ම ඉන්න විදිහ. පුරෝහිත බමුණ ටිකක් කලබල වෙලා කල්පනා කරනවා, කොහොමද මම මේ රජතුමා සතුටින් තියන්නේ? හවස ඇවිල්ලා කියනවා පුරෝහිත, රජතුමනි සතුටින් ඉන්න විදිහ මම හොයාගත්තා. මේ ලෝකයේ සතුටින්ම ඉන්න ඕන නම් මේ රටේ සතුටින්ම ඉන්න කෙනෙක් හොයලා එයා අඳින කමිසයේ සතියක් අඳින්න ඕනේ කිව්වා. රජතුමා රාජපුරුෂයන්ට අණ කරා වහාම ගිහිල්ලා මේ නගරේ ඉන්න සතුටින්ම ඉන්න කෙනා අඳින කමිසය අරන් යන්න කියලා. ප්‍රධාන සිටුවරු ළඟට ගියා, ධනවත් උදවිය ළඟට ගියා. ගිහිල්ලා අහනවා, සතුටින්ද ඉන්නේ? කොහෙ තියෙන සතුටක්ද කියලා අහනවා. ඒ රාජපුරුෂයන්ට සතුටින් ඉන්න කෙනෙක් හොයාගන්න බැරි වුණා. අවසානයේදී රාජපුරුෂයෝ රාජමාලිගාවට එනකොට දකිනවා එක ගහක් මුල වාඩි වෙලා හිඟමනට හම්බ වෙච්ච බත්පතක් ලියාගෙන අනුභව කරන යාචකෙක්. මෙයාගෙන් අහනවා රාජපුරුෂයෙක්, ඔබ සතුටින් ඉන්නේ? හිනා වෙලා කියනවා, මම සතුටින් ඉන්නේ. රාජපුරුෂයෝ කියනවා, අපි මෙච්චර කාලයක් ඔබයි හෙව්වේ ඔබ අඳින කමිසයක් අපිට දෙන්න කියලා. අර යාචකයා හිනා වෙලා රාජපුරුෂයන්ට කියනවා, මා සන්තකව තියෙන එකම එක දෙයයි, ඒ මම මේ ඇඳන් ඉන්න සැරම විතරයි, මට කමිසයක් නෑ කිව්වා. හනික රාජපුරුෂයෝ ටික ඇවිල්ලා රජතුමාට කියනවා, රජතුමනි මේ නගරේම සතුටින් ඉන්න කෙනෙක් අපිට හම්බ වුණා. රජතුමා අහනවා, කෝ කමිසය? රජතුමනි, එයාට කමිසයක් නැති කෙනෙක්. කවුද කියලා අහද්දි කියනවා රජතුමනි, එයා යාචකෙක්. රජතුමා කල්පනා කරා, එහෙනම් මේ සතුට කියන දෙය බාහිර ලෝකෙන් ගන්න පුළුවන් දෙයක් නෙවෙයි. බාහිර ලෝකයේ තියෙන දෙයකුත් නෙවෙයි සතුට තියෙන්නේ. සතුට කියන දේ තියෙන්නේ කොහෙද? සතුට කියන දේ තියෙන්නේ තමන්ගේ හදවතේ. අර යාචකයා රජමාලිගාවට ගෙනල්ලා රජතුමා අහනවා, කොහොමද සතුටින්ම ඉන්නේ? ඒ වෙලාවේ කියනවා රජතුමනි, මට ආරක්ෂා කරන්න දෙයක් නැහැ, රකින්න දෙයක් නැහැ, බලාපොරොත්තු දෙයක් නැහැ, ලැබිච්ච දෙයක් අනුභව කරලා මම සතුටින් ජීවත් වෙනවා. රජතුමාට ලොකු පාඩමක් මේ යාචකයා කියලා දුන්නා. රජතුමා එදා ඉඳන් තමන්ගේ ජීවිතය තුළින් සතුට වෙන්න උත්සාහ කරා, වීරිය කරා. ඒ නිසා පින්වතුනි, මේ හිමිදිරි උදෑසන ඔබගේ සිතට මේ වෙන විටත් මානසික වද දෙන නොඑක් ප්‍රශ්න ගැටළු ඇති. ඒ ප්‍රශ්න ගැටළු වලට ධර්මයෙන්ම විසඳුම් හොයන්න, තමන්ගේ සිතේ සැනසීම අහිමි කරගන්න කිසිම දෙයක් කරන්නට එපා. කිසිම ආකාරයකින් ඒ සතුට තව කෙනෙකුගේ ජීවිතයට ජීවිතයක් තුළින් බලාපොරොත්තු වෙන්නට එපා. තමන්ගේ ජීවිතයේ පුළුවන් තරම් ගුණ යහපත් කරගන්න, පන්සිල් තුළ පිහිටලා සාරධර්ම වලින් පිරිපුන් ජීවිතයක් ගත කරමින් නිතරම මේ ධර්මානුකූලව ජීවිතයකට එකතු වුණොත් ඔබ සොයන සතුට සැනසීම ඔබට බොහෝ දුරක් නොවි ලැබේවි. ඔබ නිතරම පුරුදු වෙන්න ධර්මයේ ශ්‍රවණය කරන්න. ඒ වගේමයි පොයට අටසිල් සමාදන් වෙලා සිල්වත් ගුණවත් කෙනෙක් බවට පත් වෙන්න උත්සාහ කරන්න. ඒ වගේමයි තමන්ට පුළුවන් විදියට දුක් විඳින කෙනෙකුට පිහිටක් වෙන්න, පිළිසරණක් වෙන්න, කිසිම බලාපොරොත්තුවක් ප්‍රාර්ථනාවක් නැතුව පුළුවන් නම් අපිට ලොකු මානසික තෘප්තියක් සහිතව මේ යන්න පුළුවන්. අපි මුලින් කතා කරා වගේම අපි කොච්චර ප්‍රාර්ථනා කරත් මිය ගියාට පස්සේ නිවන් සුවය ලැබෙන්න කියලා, ඒක ප්‍රාර්ථනාවකින් සිද්ධ වෙන දෙයක් නෙවෙයි. තමන්ගේ ඊළඟ භවය, ඊළඟ ජීවිතය තමන් විසින්ම සකස් කරගන්න. තමන් මේ ගත කරන ජීවිතය මොන වගේ ජීවිතයක්ද ගත කරේ කියලා තමන්ට මේ වෙලාවෙම කල්පනා කරන්න පුළුවන්. තමන් දැන් ගත කරපු අවුරුදු 30-40 තුළ, 50-60 තුළ ආපහු හැරිලා බලන්න, තමන්ගේ ජීවිතයේ පිරිසිදු ජීවිතයක්ද? ඒ ජීවිතයේ ප්‍රාණඝාතය සිද්ධ කරලා නැද්ද?
ඒවගේමයි සොරකං කරලා නැද්ද. වැරදි කාම සේවනය කරලා නැද්ද. බොරුකීම් ඒවගේමයි මත්ද්‍රව්‍ය මත්පැන් භාවිතා කරලා නැද්ද. පන්සිල්වල පිහිටිච්ච ජීවිතයක්ද කියලා තමන්ටම තමන් ගැන කල්පනා කරන්න පුළුවන්. තමන්ගේ ජීවිතය දිහා බලන්නට පුළුවන්. සමහර විට ඔබේ සැබෑ ගතිගුණ බාහිර ලෝකයේ මිනිස්සු නොදනින්න පුළුවන්. ඔබ සත්පුරුෂයෙක් වශයෙන් මේ ලෝකයට පේන්න පුළුවන්. නමුත් ඔබ ළඟ තියෙන්නේ අසත්පුරුෂ ගුණධර්ම නම් තථාගත ධර්මයට අනුව ඔබ අසත්පුරුෂයෙක්. ඒ නිසා සමාජයේ බොහෝ දෙනෙක් ප්‍රශංසා කරත් බොහෝ දෙනෙක් තමන්ගේ ගුණගායනා කරත් අභ්‍යන්තරය ගැන දන්නේ තමන්. ඒ නිසා ඒ අභ්‍යන්තරයෙන් පිරිසිදු වෙච්ච කෙනෙක් බවට පත් වෙන්න. ඒ අභ්‍යන්තරයේ පිරිසිදු වෙච්ච සිත පිරිසිදු කරගත්ත කෙනා මේ ලෝකයේ සදාකාලිකවම සතුටින් ජීවත් වෙනවා. ඒ නිසා මේ හිමිදිරි උදෑසන ඔයත්තන්ගේ සිතට මේ පණිවිඩය එකතු කරගන්න යහපත් පිරිසිදු ජීවිතයක් ගත කරනවා. ඒ වගේමයි මගේ ජීවිතයේ පරම සතුට බවට පත් කරගන්නවා. ඒ වගේමයි ඒ සතුට බාහිර ලෝකයේ තුල රඳා පවතින්නේ නෑ කියන සිතුවිල්ල ඇති කරගෙන මේ උදා වූ දවස මේ සියලු දෙනාටම තුනුරුවනේ අනන්ත ගුණ බලයෙන් සියලු දෙනාගේ සියලු යහපත් ප්‍රාර්ථනා සමෘද්ධමත් වන උතුම් දිනයක් වේවා කියලා අපි ආශිර්වාද කරන ගමන් සියලු දෙනාටම අපි ආශිර්වාද කරනවා. සියලු ලෝක සත්වයන් නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා. අනන්ත බුදු ගුණ බලයෙන් සියලු දෙනාට සියලු යහපත සිද්ධ වේවා කියලා අපි ආශිර්වාද කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.